අපි මේ වීඩියෝ එකෙන් බලන්න යන්නේ මේ ෆෝන් ටැබ්ලට් හෝල්ඩර් එකක් අන්බොක්ස් කරන්න. බලන්න මෙන්න මෙයාව අංශක 360ක් රොටේට් කරන්න පුළුවන් ෆෝන් ටැබ්ලට් රොටේටර් එකක් මේ විදිහට තියෙන්නේ. පොඩ්ඩක් බර ගතියක් තියෙනවා. අපි ඇතුලේ බලමු කොහොමද තියෙන්නේ කියලා. මෙයා කියන ස්ටේබල් ගතිය තියෙනවා, සිලිකන් ප්‍රොටෙක්ෂන් එක තියෙනවා. අංශක 360ක් කරකවන්න පුළුවන්ලු, නවන්න පුළුවන්ලු. ඒ විස්තර ටික තියෙනවා. අපි අන්බොක්ස් කරලා බලමු මේක කොහොමද කියලා. ඇතුලේ වෙන මොකුත් නෑ, මේ විතරයි තියෙන්නේ ෆෝන් හෝල්ඩර් එක. මේකේ ගාන උනේ මම මහරගම චින්තනයකින් ගත්තේ 1290යි. ඔය විදියට ෆෝන් එක තියන්න පුළුවන් හෙල්ලෙන්නේ අර මේ නෑ, හොඳට අර බර ගතිය තියෙනවා. මෙතන අර පොඩි පෑඩ් හතරක් තියෙනවා. ඒ පෑඩ් හතර නිසා හොඳට ඇල්ලිලා තියෙනවා. හරි. ඊට පස්සේ බලන්න මෙයාව මෙන්න මේ විදියට අන්ෆෝල්ඩ් කරන්න පුළුවන්. මෙයාව උඩට ගන්න පුළුවන්. අර හොඳට තද ගතිය තියෙනවා, ඒක නිසා අල්ලලා හිටිනවා. මේ විදියට තියලා, ඔන්න මේ ඇන්ගල් එක මේ විදියට වෙනස් කරන්න පුළුවන්. ඔහොම තියලා අපිට ෆෝන් එක ඔහොම තියාගෙන බලන්න තියෙන්නේ. හරි. ඊට පස්සේ මෙයාගේ අපිට හයිට් එක ඇඩ්ජස්ට් කරන්න පුළුවන්. මේ මෙතනනුත් උස්සලා බලන්න මෙන්න මෙහෙම. මේ විදියට අර අංශක මං අර කිව්වේ 360ට කඩන්න පුළුවන් කියලා. ඒ ගතියක් තියෙනවා. ඒ කියන්නේ එකම තැන තියලා මේ විදියට කෙනෙක්ට පෙන්වන්න පුළුවන් මේක උස්සන්නේ අර එහෙම නැතුව මේ විදියට. අනිත් එක තව මෙන්න මේ විදියට අර මෙන්න මේ දෙකම පුළුවන්. මෙයා මේ පැත්තට ගන්නත් පුළුවන්, මෙයාගේ මේ ඇන්ගල් එක වැඩි කරන්නත් පුළුවන් මෙන්න මේ විදියට. මෙහෙමත් පුළුවන්, මෙහෙමත් පුළුවන්. හරි. එතකොට ඔයාලට හයිට් එක මේක ඇඩ්ජස්ට් කරගන්න පුළුවන්, මෙතන කරවන්න පුළුවන් එකෙන්. එතනින් හයිට් එක ඇඩ්ජස්ට් කරන්න පුළුවන්, මෙතනින් ඇන්ගල් එක ඇඩ්ජස්ට් කරගන්න පුළුවන්. හිතන්න ඔන්න මට හයිට් එක වැඩි කියලා. මම පොඩ්ඩක් හයිට් එක අඩු කරගත්තා. ඇන්ගල් එක මදි කියලා ඇන්ගල් එක තව ටිකක් වැඩි කරගන්න පුළුවන් ඔය විදිහට. හරි. මේ විදිහට ෆෝන් එක තියලා, බලන්න තියෙන්නේ හොඳට බර ගතිය තියෙනවා. මේක හයිලි රෙකමන්ඩ් කරන්න පුළුවන්. ප්‍රොඩක්ට් එක ෆෝන් ස්ටෑන්ඩ් එක විදිහට ඔය Zoom class එහෙම බලන ළමයින්ට ගොඩක් හොඳයි. මෙන්න මේ බ්‍රෑන්ඩ් එකෙන් යන්නේ.